හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ගේම් එකක් නම් නෙමෙයි හොඳේ. හරිද? ඒක ගණන් ගන්න එපා, හරිද? මේ අද ගෙනල්ලා තියෙන්නේ මං ඔයාලට පුංචි බඩුවක්, හරිද? මේ තියෙන්නේ Windows. නැත්තම් Windows 7 හරිද? මෙන්න මේ ඇප් එක මේ තියෙන්නේ මොන හයියෝ මෙන්න මේ Windows 7 නිසා මේ කියන එක තමයි මං අද ගෙනල්ලා. හරිද? මේ හරිද Windows 7 SIMU කියන එක තමයි, හරිද? මොකද සවුන්ඩ් රෙකෝඩර් එක අපි ඒක පැත්තකින් තියලා හරිද? මේක ඔයාලගේ ෆෝන් එකකට දාගන්නත් පුළුවන්, හරිද? මගේ ෆෝන් එකේ RAM එක 4GB, හරිද? ඒ මේකටත් වැඩ කරනවා, හරිද? හොඳයි, Windows 7 SIMU කියලා ගන්න, හරි? V I N 7 S I M U, හරිද? ගහන්න. මේක මේ මොකද්ද? ඔක ඒක හරියන්නේ නෑ, මං දාලා තියෙන්නේ මේ ඔටෝ මොකද්ද හරියට පේන්නේ නෑ මට. මේ අයින් කරාම තියෙන කැත බලන්න. ඒක දාලා තියෙන්නේ පට්ට කැතයි, හරිද? ඔයාලා එහෙම කරන්න එපා. ඔයාලා මෙහෙම දාන්න ඕනේ. මොන හෝ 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 ඔයි මොනවද ඔයි යන්නේ Play Store එකේ? What the fuck? අඩේ අඩේ මොන මකුලක්ද? මොකද්ද මේ වෙන්නේ? අయ్యෝ චී බුදු අම්මෝ. හරි, පුංචි කාර්මික දෝෂයක්. මොන දෝෂද? නෑ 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 නෑ, හරි හරි, දෝෂයක් වුණා, හරිද? කාර්මික දෝෂයක් වුණා, හරිද? ඒක ගණන් ගන්න එපා ඔයාලා. මොකද්ද වුණේ? ඒ වුණේ? මගේ අතින් වැරදි බටන් එක එබුණේ. ඔය මොනවද උයි? මං දන්නේ ඕක අස්සරක් ගන්න විදිය, හරිද? කෝ මේ ඉතින් මොකද්ද වුණේ? ඔන්න නයිස්. රිෆ්‍රෙෂ් කරලා රිෆ්‍රෙෂ් රිෆ්‍රෙෂ් ඈ ඔටෝ සජෙස්ට් එක දාලා තියෙන්නේ නෑ. ඔටෝ සජෙස්ට් මට මොනවා කියනවද කියලා මං දන්නේ නෑ. පට ගාලා හදාගමු. බැක්ග්‍රවුන්ඩ් එකෙන් එක එක මියුසික් ඇහෙනවා ඇති. අපේ ගෙදර කට්ටිය ඉන්නවා, මම මේ කාමරේ ඉන්නේ, එහා පැත්තේ කැරෙන දේවල් ඇහෙනවා, හරිද? ඒ නිසා ඔයාලා ඒක ඇහලා ස්කිප් කරන්න, හරිද? මතක් කරලා ස්කිප් කරන්න, හරිද? The fuck, man? මොකද්ද රීසන් බින් එක දාමු අපි එතන. නැත්නම් එතනට දාන්න එකක් නැති වෙනවනේ. රීසන් බින් එක. පුදු අම්බෝ මේක හදාගන්න කාපු කට්ටක්. රිෆ්‍රෙෂ් නෙමෙයි. මොන හරි ඉතින් ඔයාලගේ ෆෝන් එකටත් මේකක් දාගන්න ඕනේ. මොකද මං මේක වීඩියෝ එකක් ගෙනාවේ. අපි සබ්ස්ක්‍රයිබර්ස්ලා 20 පැන්නුවා. හරි. ඒක ලොකු ගාණක් නෙමෙයි. ඒත් හරිද? ඔයාලා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා දන්න යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හරිද? ඕනම එක්කෙනෙක් පටන් ගන්නෙ පොඩි තැනක ඉඳලා. හරිද? පොඩ්ඩක් ඉන්න. පොඩි තැනක ඉඳලා. එයාලා පොඩි තැනක ඉඳලා තමයි ලොකු තැනකට එන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලගේ දන්න යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා පාරක් දාලා එන්න. හරිද? ඉස්සරහට දියුණු වෙන්න. බයි බයි කියන්න බෑ. හරිද? බයි බයි නෑ. ඉස්සරහට ගේමින් රූම් එකක් හදලා ලයිව් ටිකක් දාලා බලාපොරොත්තු වෙනවා. හරි. දැන් මම මේ වීඩියෝස් ටිකක් දැම්මට හරිද? ඔව් හරිද? අපේ වීඩියෝස් ටිකක් දාගෙන යනවා. මේ නිවාඩු මාසනේ. ඔව් මේ නිවාඩු මාස නිසා වීඩියෝස් ටිකක් වැටේ. වලට හරිද? අයියෝ අපේ ෆෝන් එකේ 102යි තියෙන්නේ හරිද? ගණන් ගන්න බෑ බැටරි නෑ. බලනවා මං ටක් ගාලා ඉවර කරනවා හරිද? ඉවර කරනවා කිව්වට ඉවර කිරීමක් නෑ. අර බැක්ග්‍රවුන්ඩ් එකේ සද්ද ඇහෙනවා ඇති, ඒක ගණන් ගන්න එපා. හරිද? අපි මේ සවුන්ඩ් රෙකෝඩර් එක දාගමු. එතකොට මට පේනවා සද්ද ඇහෙනවා නම්. හරිද? මොන්නේ මොකද්ද ඒ උනේ? ස්ටාර්ට්. හරිද? මේක පැත්තකින් තියාගමු. හරිද? ඉතින් අනිවාර්යයෙන්ම මුලින්ම අපි ගහමු සබ්ස්ක්‍රයිබර්ස්ලා 100, ඊට පස්සේ 1K, ඊට පස්සේ ඔව් 1K කිව්වා. පස්සේ අපි බලමු හරිද? 1000 ගැහුවට පස්සේ අපි බලමු ලක්ෂ ගහන්න නම් හීනයක් තියෙනවා හරිද? ලක්ෂ ගහන්න හීනයක් තියෙනවා නැත්තේ නෑ. අපි බලමු. කියන්න බෑ. පුළුවන් වෙන්නත් පුළුවන්. ඒක හීනේ අතෑරලා දාන්නේ නෑ මම එහෙම ලේසියකට. මං කවදාවත් එහෙම ලේසියකට දෙයක් අතාරින්නේ නෑ හරිද? පුළුවන් තරම් මං මේ දවස් ටිකේ වීඩියෝස් දාගෙන දාගෙන යනවා. ඔයාලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලා දන්න යාළුවන්ට අනිවාර්යයෙන්ම ෂෙයා පාරක් දාන්න. එයාලත් මේ වීඩියෝ එක බලලා ලයික් කරයි, කමෙන්ට් කරයි, ෂෙයා කරයි අනිවාර්යයෙන්ම. දාන්න. හරි, මේ මට කියන්න දේවල් එන්නේ නෑ හරි. කටට එන්නේ නෑ මොනවත් කියන්න. මං හරි, මං මේක ගැන කතා කරන්නම්කෝ. මේකට ගියම් මෙන්න මේ තියෙනවා නේද මේ මෙන්න මේක. මොකද්ද නම මට හරියට පේන්නේ නෑ, පුංචි වැඩි. මේකෙන් ඔයාලට පුළුවන් ස්ක්‍රීන් එකේ තියෙන මේ මට ෆුල් ස්ක්‍රීන් දාගන්න මෙන්න. පේනවනේ ඉතින් හරි ෂෝක් පට්ටම යන ලොක් හරි. ඉතින් එහෙම මොනවද මේ? නෝ කියන්නේ. අය ඇයි මාරු කරන්න පුළුවන්? ඔය එහෙ ඔව්ව දන්නේ නෑ. හරි මං ඔව්ව දන්නේ නෑ. YouTube එකේ වීඩියෝස් දාලා තියෙන්නේ. හරි පොඩ්ඩක් ලැග් වුණා නේද? මොකද්ද මේ වුනේ? මේ ලැග් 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 පට්ට විදිහට ලැග්. පට්ටම විදිහට ලැග්. අම්බෝ. ලැග් අදින්න. මං මේ වීඩියෝස් එඩිට් කරන්නේ නෑ හරිද? ඇත්තටම කිව්වොත් එහෙම එඩිට් කරන්නේ නෑ හරි. එඩිට් කරන්නේ නෑ දැන්ට හරි. දැන්ට එඩිට් කරන්නේ නෑ. පස්සේ එඩිට් කරනවා හරිද? දැන්ට එඩිට් කරන්නේ නෑ මං. මේ වගේ ලස්සන ටක් ගන්න නම් බෑනේ ලොක් හරි. මේ මොකද්ද මේ කැතම කැතයි නේද? අපි පොඩ්ඩක් බලමු තාම. මොන මගුලක්ද? මොන මගුලක්ද? මේ අපේ රූපේ මාරු කරන්න මාරු කරන්න මාරු කරන්න මාරු කරන්න නේ. දැන් සවුන්ඩ් රෙකෝඩර් එක මේ පට්ටට වෙනස් වෙනවා. හරි. මේ මොකද්ද මේ? Play Store මේ රීසන්ට් බින් එක. හරි. රීසන්ට් මට පේන්නේ නෑ මොකද්ද පට්ට සුදුයි. එකත් මාරු කරගන්න. ඉතින් අපි දාගමුකෝ. මේක නම් ලස්සන පාටක්. හරිද? අන්න අම්මට සිරි ඒක පට්ටම ලස්සනයි. හරිද? කීයේ මේ ස්ක්‍රීන් නෙමෙයි සවුන්ඩ් රෙකෝඩර් එක දාලාම දැන් තප්පර විනාඩිද තප්පරද? තප්පරද? විනාඩි 4ක් වෙනවා හරිද? තප්පර නෙමෙයි විනාඩි හරිද? මට හිතා ගන්න බැරි වුණා. ස්ටොප් කරන්න වීඩියෝ නතර කරමු දැන් මෙතන. අයියෝ හොඳ නෑ සද්ද එනවා ඇති පොඩ්ඩක් ඉන්න. මේ සවුන්ඩ් වැඩි කරන්න. අයියෝ කොච්චර සවුන්ඩ් වැඩි කරත් වැඩක් නෑ යාළුවේ. චාර්ජර් එක මොන මොකද තියෙන්නේ? හරි අද 22 ඉන්න පේනවනේ 22 වෙනකන් තියෙන්නේ. අද 22 තමයි මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. මේ රෑ තමයි වීඩියෝ එක දාන්නේ. නොවැම්බර් මාසේ. හරිද? පේනවනේ ඔක්කොම ටික බලා ගන්න. ප්‍රශ්න නෑ. අද දවසත් බලා ගන්න. අද දවස සෙනසුරාදා හෙට ඉරිදා. අනේ මේක සුපිරි ඇප් එක හරිද? බය වෙන්න දෙයක් නෑ මං පෙන්නන්න ඕනේද? හරි මං පෙන්නන්නම් මේ ඇප් එක ඕපන් කරගන්න. හරිද? තියෙන එක. මේ තියෙන්නේ අපේ ෆෝන් එක. යාළුවෝ ගන්න පුළුවන් ගේම්ස් ටිකක් තියෙනවා. මෙන්න Windows 7. Ah shit. මං හිතන්නේ මට වැරදුනා.